වන්නේ. විවේක ඉරිදා දවසේ ඔබ වෙනුවෙන් ගෞරවනීය ස්වාමින් වහන්සේ ගැඹුරු ධර්මයේ එහෙම නැත්නම් අභිධර්ම පාඩම සුපුරුදු ලෙසින් අදත් ඔබට අපට මෙත් සිතින් කියා දෙන්නට සූදානම් වෙමි. සුපුරුදු ලෙසින් වැඩම කරන්නට යෙදුණු අපගේ ධර්ම කථිකයන්න් වහන්සේ පූජනීය උඩුදුම්බර කාශ්‍යප අපේ ගෞරවනීය ස්වාමින් වහන්සේ අපි සාදු නාදනම්වා নমස්කාර පූර්වකව දම් සභා මණ්ඩපයට පිළිගනිමු. සාදු සාදු සාදු. අද දේශනාව වෙනුවෙන් දායකත්වයෙන් කටයුතු කරන්නේ බෞද්ධ රූපවාහිනියත් බෞද්ධ ගුවන්විදුලියත් ඔබ වෙනුවෙන් ගෙනෙන ප්‍රතිවේක්ෂා වැඩසටහන නිබදව ශ්‍රවණය කරන සදැහැති පිරිසක්. එසේනම් මෙතෙන් පටන් මේ උතුම් දේශනාව ආරම්භ කරන්නට ගෞරවනීය ස්වාමින් වහන්සේට අපි පාද නමස්කාර පූර්වක වැරයීම් කරමු. සාදු සාදු සාදු. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස් සුනන්තු සග්ග මොක්කදං ධම්මසවන කාලෝ අයං භදන්තා ධම්මසවන කාලෝ අයං භදන්තා ධම්මසවන කාලෝ අයං භදන්තා නමෝ තස් භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස් භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස් භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස චitteන නියති ලෝකෝ චitteන පරිකස්සති චිත්තස්ස ඒක ධම්මස්ස සබ්බේව වසමන්වගූති. සදා බුද්ධි සම්පන්න පින්වත්නි, සම්මා සම්බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ධර්මය අපේ ජීවිතයට එකතු කරගන්න ඕනේ. මේ ජීවිතයට ඒ ධර්මය එකතු කරගෙන මේ ජීවිතය සාර්ථක කරගෙන සසර සුවපත් කරගන්න ඕනේ. බුදුපියාණන් වහන්සේ දේශනා කරපු සියලුම දේ අපේ ජීවිතය ගැන, අපි ගැන, එනං ඒ දේශනා කරලා තියෙන දේවල් අපිත් අපේ ජීවිතත් එක්ක ගලපන්න ඕනේ. තමන්ගේ කියලා දැනෙන දේත් එක්ක ගලප ගන්න ඕනේ. එහෙම ගලප ගන්න බැරි දෙයක් තියෙනවා නම් ඒක අපිට ඇත්තටම ධර්මානුකූලව අවශ්‍ය වෙන දේවල් නෙවෙයි. නමුත් ගලපිය හැකි සියලු දේ බුදුරජාණන් වහන්සේ දේශනා කරලා තියෙනවා. එහෙම ගලප ගන්නකොට තමයි අනිත්‍ය දුක්ඛ අනාත්ම ත්‍රිලක්ෂණය මතුවෙන්නේ අපේ ජීවිතයත් එක්ක. එතකොට යම් ධර්ම කරුණක් ඉගෙන ගන්නකොට ඒ ධර්ම කරුණ පිළිබඳ අපිට ගලපන්න බැරි නම් එතනදී අපි ලොකු ගැටලු සහගත තත්ත්වයක් තියෙනවා. ඒක ගලපන්න අනිත් අයගෙන් උදව් ගන්න ඕන. ඉතින් ඒක ධර්මයේ කියන්නේ අපි ගැන තියෙන විස්තරේ. එහෙනම් අපි ගැන තියෙන සියුම් කතා ටික තියෙන්නේ අභිධර්මයේ. ඒතකොට අභිධර්මය අපි හැම වෙලේම මම අභිධර්ම පාඩමේදී මුලදී මේ ටික මතක් කරනවා. මතක් කරන්නේ අභිධර්මයේ නිකන්නම් කටපාඩම් කරගෙන නැති වැඩක් වෙන්නේ නැහැ. අභිධර්මයේ තියෙන කරුණු අපේ ජීවිතයේ අපේ සිතත් එක්ක ගලප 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 බලන්න ඕනේ. ඇත්තට මෙහෙම වෙනව නේද කියලා. ඒක ප්‍රායෝගික ධර්මයක් වෙන්න ඕනේ. නැත්නම් ඇති වැඩක් වෙන්නේ නැහැ. ඒක තුලින් අපිට ත්‍රිලක්ෂණ අවබෝධය සඳහා පහසුවක් වෙනවා. ධර්ම අවබෝධයට අභිධර්ම අවබෝධය පහසුවක් වෙනවා. හැබැයි ධර්ම අවබෝධය සඳහා අභිධර්මය අනිවාර්යයි කියලාක නැහැ. නමුත් ලොකු පහසුවක් වෙනවා. දිට්ඨි විසුද්ධිය, කාංකායතන විසුද්ධිය ආදී විසුද්ධීන් සම්පාදනය කර ගැනීමේදී ඉතා විශාල පහසුවක් බවට පත් වෙනවා. හොඳයි. දැන් හැමදාම කියන මාතෘකාව අපි කියලා ඉමු. අපිට ජීවිතයට එකතු කරගන්න කොහොමද කියලා. සිතක් ඇති වෙනකොට ඒ සිත ඇති වෙන්න හේතු වෙන ඒකත් එක්කම සිද්ධ වෙන තවත් ක්‍රියාවන් වගේක් තියෙනවා. හරියට හොද්දක රසය ඇති වෙන්න ඒකට දාලා තියෙන දේවල් හේතු වෙනවා වගේ. ඒකට මිශ්‍ර කරලා තියෙන දේවල් අනුව තමයි හොද්දේ රසය ඇති වෙන්නේ. රසය සිත නම් දාලා තියෙන දේවල් චෛතසික විදිහටයි අපි සලකන්න ඕනේ. ඒ කියන්නේ හිතක් ඇති වෙන්න හේතු වෙන්නේ චෛතසිකයන්ගේ එකතුවක්. කවදා හරි දවසක මාර්ගසිත ඇති වෙන්නේ සම්මා දිට්ඨි, සම්මා සංකප්ප, සම්මා වාචා, සම්මා කම්මන්ත, සම්මා ජීව, සම්මා වායාම, සම්මා සති, සම්මා සමාධි කියන චෛතසිකයන්ගේ එකතුව තමයි මාර්ගාංග වූ චෛතසිකයන්ගේ එකතුව තමයි මාර්ගසිත කියලා කියන්නේ. හරි. එතකොට ඒ ඒ චෛතසිකයන් ඒ ඒ කෘත්‍යයන් සිද්ධ කරනවා. දැන් ඔය ටික තමයි අපි මූලින් තේරුම් ගන්න ඕනේ. සිත් වශයෙන් අපේ సంతාන තුල පහළ වෙන සිත් 121කට බෙදෙනවා. කෙටියෙන් නම් 89කට බෙදෙනවා.
චෛතසික වශයෙන් ඔය සිත් පහළ කරවන්නට එකතු වෙන චෛතසික වශයෙන් ඔක්කොම තියෙනවා 52ක්. හරිද? දැන් අපි අපේ මූලික අරමුණ පාඩමේ මූලික අරමුණ ගැනයි මතක් කරන්නේ. ඒ අරමුණට යන්නයි අපි අවශ්‍ය කරන සියලු දේ සිද්ධ කරගන්නේ. අරමුණ තමයි මෙන්න මේ වගේ එකක්. මං හැමදාම කියන්නේ පාසලක ළමයි වගේක් ඉන්නවා, සමිති වගේක් තියෙනවා. හරිද? සිංහල සමිතිය, සාහිත්‍ය සමිතිය, ඉංග්‍රීසි සමිතිය මේ වගේ සමිති වගේක් තියෙනවා. දැන් ගුරුවරයෙක් ඉන්නවා, මේ ගුරුවරයා මේ ළමයි ගැන හොඳ අවබෝධයක් තියෙන කෙනෙක්. එයා දන්නවා මේ සමිතියේ ඉන්න මේ ළමයි, මේ සමිතියේ ඉන්න මේ ළමයි, මේ සමිතියේ ඉන්න මේ ළමයි, මේ සමිතියේ ඉන්න මේ ළමයි කියලා. දැන් සමිති හැදිලා තියෙනවනේ. සමිති හැදිලා තියෙන්නේ මොනවයින්ද? ළමයින්ගේ එකමුතුවකින්. හැම සමිතියෙම හැම ළමයෙක්ම ඉන්නවද? සාමාන්‍යයෙන් ගත්තොත් නැහැ. නේද? එකම සමිතියක කියන්නේ එකම ළමයෙක් සමිති කීපයකත් ඉන්න පුළුවන් නේද? හොඳට ළමයි ගැන සංවේදීකමක් තියෙන බොහෝ ළමයි සමග ආශ්‍රය කරන ගුරුවරයෙක් මෙන්න මේ කාරණා දෙකම දන්නව නේද කියන්නේ? ළමයින්ගෙන් සමිති හැදීම කියන එක ඇත්තක්. නමුත් ඒක විස්තර කරන්න පුළුවන් ක්‍රම දෙකක් තියෙනවා ගුරුවරයාට. මේ සමිතියේ මෙන්න මේ ළමයි ඉන්නවා. සිංහල සමිතියේ ඉන්නේ මෙන්න මේ ළමයි ටික. සාහිත්‍ය සමිතියේ ඉන්නේ මෙන්න මේ ළමයි ටික. එහෙම කියනවත් එයා දන්නවා. ඒ විතරක් නෙවෙයි, එකම එක ළමයෙක් ගත්තොත් එයා මෙන්න මේ සමිතියේ මේ සමිතියේ ඉන්නවා කියලා කියනවත් දන්නවා. එහෙම පුළුවන් වෙන්න ඕනේ නේද? හා. එහෙනම් චෛතසිකයන් එකතු වෙලා සිත් හැදෙන්නේ. හරිද? එහෙනම් අපිට කවදා හරි දවසක කියන්න පුළුවන් වෙන්න ඕනේ මේ සිතට මේ චෛතසිකයන් ටික එකතු වෙලා තියෙනවා කියලා. විතරක් නෙවෙයි මේ චෛතසික යෙදෙන සිත් මොනවද කියලා. මේ හිත හැදෙන්න මේ චෛතසිකයන් ටික එකතු වෙලා තියෙනවා. හරි? ඊට අමතරව එක චෛතසිකයක් අරගෙන කියනවා ඒ චෛතසිකය මේ සිතේ එක ළමයෙක් අරන් කියනවා මේ ළමයා මේ සමිතිවල ඉන්නවා කියලා. හරිද? එතකොට සමිතියක් අරගෙන කියනවා ඒ සමිතියේ ඉන්නේ මේ ළමයි ටික කියලා. සිතක් අරගෙන කියනවා ඒ සිතේ යෙදිලා තියෙන්න ඕනේ මෙන්න මේ චෛතසික ටික කියලා. හරිද? චෛතසිකයක් අරගෙන කියනවා මේ චෛතසිකය මේ සිත්වල යෙදෙනවා කියලා. එකම සිද්ධිය නේද? ඔන්න ඕක තමයි සම්ප්‍රයෝග ණය සහ සංයෝග ණය කියලා අපි මේ ඉගෙන ගත යුතු තියෙන පළවෙනි. මේක ඉගෙන ගන්න නම් සමිති ටිකයි ළමයි ටිකයි දැනගෙන ඉන්න ඕනද නැද්ද? නේද? ඉතලම සමිති ටික ගැනයි ළමයි ටික ගැනයි දැනගන්න ඕන, ළමයින්ගේ හැසිරීම දැනගන්නත් ඕනේ. අන්න ඒ වගේ සිත් ටිකයි චෛතසික ටිකයි දැනගන්න ඕනේ. දැන් අපි චෛතසික ගැන සම්පූර්ණයෙන්ම කතා කරලා ඉවරයි. සිත් පිළිබඳව දැන් මේ අවසාන කොටස යන්නේ. මේ ටික ඉවර වෙච්ච ගමන් දැන් මේ කාල වෙනකොට මේ පාඩම ලුහු බැඳපු අය දැන් ආය අර මං කිව්වා සිත් පිළිබඳ සටහන, චෛතසික පිළිබඳ සටහන අලවගෙන තියාගන්න කියලා. ඒ සටහන අපි ඇඳ හිතේ නේද? මම බලන්නම් අවසානයේදී පෙන්නඳ මේ තිරයේ පෙන්නඳ. මොකද මුලදීම පෙන්නුවොත් ඒකමයි අඳගන්නේ. නෑ, Tamanට ආවේනිකයක් අඳගන්න පස්සේ නේද අපි චෛතසික ගැන ඇඳ සිත් ගැන කතා කරන හින්දා අපි මේ වෙලාවේ අදත් පාඩම් පටන් ගන්න ඉස්සෙල්ලා මොකද අපි මේ අභිධර්ම කියන හරියට භාෂාවක් වගේ කියනකොට කියන තැනට හිත යන්න ඕනේ. ඒකයි මූලිකව ඇති කරගන්න ඕන පරිණතකම. මේ ටික ඇති කරගත්තාම ලේසි. අද වුණත් පටන් ගත්ත හැකි. අද මේ බණ ඇහෙන කෙනෙකුට පුළුවන් මේ වැඩේ අද ඉඳන් පටන් ගන්න. මොකද රේරුකාණේ නායක හාමුදුරුවන්ගේ පොත හරි නිවැරදි අභිධර්ම පොතක් ගත්තාම ඉක්මනින් මේ ටික තේරුම් ගන්න පුළුවන්. පැටලෙන එක තමයි තියෙන හැම වෙලේම. අර එක එක සිත් කියන පැටලෙන එක. ඒකින්ද සාරාංශය ඉස්සෙල්ලා හදාගත්තාම පැටලෙන්නේ. එතන අපි සිත් සාරාංශය හොයමු. ඔක්කොම 121ක් කියලා ගමු දැනට 89 කියන පැත්තකින් තියලා. ගත්තාම මේ කොටස් හතරකට බෙදෙනවා. කාමාවචර, රූපාවචර, අරූපාවචර, ලෝකෝත්තර කියලා. ඔන්න පළවෙනි කොටස් හතරයි. එහෙනම් දැන් අපේ සටහන ආයෝක දර්ශනය පෙන්වන්න ඕනේ නෑ. මෙහෙම හොඳට තේරෙනවා ඒක. 121 පළවෙනි ඉරක් ඇඳලා හතර මෙහෙම ඉරක් ඇඳලා හතරකට බෙදුවා. හරිද? කොටස් හතර බෙදුවා මොනවද? කාමාවචර, රූපාවචර, අරූපාවචර, ලෝකෝත්තර කියලා. දැන් හරි, දැන් ඒක මතකයිනේ හොඳටම. හරි. ඊළඟට කාමාවචර සිත් ටික ආයසරයක් බෙදුව කොටස් තුනකට. කාමාවචර කියන්නේ මේ කාමාවචර භූමියේ ඇති වෙන එක්කෝ ඒවා අකුසල වෙන්න ඕනේ, එක්කෝ ඒවා කුසල වෙන්න ඕනේ. ඒ වගේම එහෙම නැත්නම් ඒවා විපාක හරි ක්‍රියා හරි වෙන්න ඕනේ. හරිද? ඊට අමතර කුසල වලට අකුසල වලට වැඩි අමතරව තියෙන එච්චරයිනේ විපාක සහ ක්‍රියා. එහෙනම් විපාක ක්‍රියා කියන දෙකම එකට එතු කරලා දාලා තිනවා හේතුක කියලා. හරි, විපාක ක්‍රියා කියන. එතකොට ඒ විපාක ක්‍රියා කොටස් තුනකට බෙදෙනවා.
එතකොට ඒක අහේතුක සහ සහේතුක කියලා. එතකොට දැන් මේකේ අපි මොකද කරේ? හරි, කාමාවචර පැත්තේ මුකුත් කතාවක් ඕනේ නැහැ. කුසල් සිත්, අකුසල් සිත්, සුකුසල් සිත් සහ අකුසලුත් කුසලුත් නොවන සිත් කියලා අපි දාමුකෝ. එතකොට හරි, අහේතුක කියලා දැම්ම. අහේතුක කියන්නේ හේතුවක් නැතුව නෙවෙයි. ලෝභ දේශ මොහ, අලෝභ දේශ අමෝහ යෙදෙන්නේ නැති හින්දා ඒවට කියනවා අහේතුක කියලා. එහෙනම් කොටස් තුනයි, කුසල්, අකුසල් සහ අහේතුක කියලා. හරිද? ඒ තමයි කාමාවචර පැත්ත. එතකොට ඒ කුසල් සිත් වලට කියනවා සෝබන සිත් කියලා. එතකොට කාමාවචර පැත්තට පස්සේ තියෙන රූපාවචර, ඒවා බෙදෙනවා කුසල විපාක ක්‍රියා. අරූපාවචරත් බෙදෙනවා කුසල විපාක ක්‍රියා. ලෝකෝත්තර බෙදෙනවා මාර්ග සිත් සහ ඵල සිත්. දැන් මතක තියාගන්න, හරි ලේසි වැඩේ. හරි, ආයෙ බලන්න. දැන් මේ වෙලාව වෙනකොට අපිට ඔය ටික තේරුම් ගන්නම තියන්න ඕන. කාමාවචර බෙදෙනවා කුසල් අකුසල් සහ අහේතුක කියලා කොටස් තුනකට බෙදුනා. රූපාවචර අරූපාවචර බෙදෙනවා කුසල, ඒවා ඒවා කුසලමයි. එතකොට කුසල විපාක සහ ක්‍රියා කියලා. ලෝකෝත්තර ටික බෙදෙනවා මාර්ග සහ ඵල කියලා. හරිද? දැන් හරි. දැන් එතකොට අපි අර පැත්ත දැන් මතක තියාගන්න ලේසි. රූපාවචර අරූපාවචර මතක තියාගන්න ලේසි. මොකද කුසල විපාක ක්‍රියා. කුසල විපාක ක්‍රියා. දැන් මේ පැත්තට එනවා ඇසර කාමාවචර පැත්තට. ආපුහම ඔන්න අකුසල සිත් ටික තියෙනවා. අකුසල සිත් කොටස් තුනකට බෙදෙනව මොනවද? ලෝභ දේශ මොහ, ලෝභ මූල, දේශ මූල, මොහ මූල කියලා. එහෙනම් ඒකත් මතක තියාගන්න ලේසි දැන්. හරි. දැන් ඉතුරුනේ අහේතුක සහ සෝබන කියන ඒවා. සෝබන සිත් ටික ගත්තොත් එහෙම, ඒ සෝබන සිත් ටික බෙදෙනවා එතනත් තියෙන අර විදිහටමයි බෙදෙන්නේ. මොනවද? කුසල විපාක ක්‍රියා. අන්න බලන්න, අර රූපාවචර රූපාවචර ඇත්තමයි. ඒ කුසල ඒවනේවා. ඒතර ඒවත් කුසල විපාක ක්‍රියා. දැන් මතක තියාගන්න ආයෙ පහසු වෙන්නේ. ඇයි? අර රූපාවචර රූපාවචර ඔක්කොම ටික බෙදුනේ විදිහටම කාමාවචර පැත්තේ කුසල ක්‍රියා ටිකත් බෙදෙනවා. කුසල විපාක ක්‍රියා. කුසල විපාක ක්‍රියා. ඉගෙන අලෝභ අධේ සම්මෝහ මූලික වෙච්ච කුසල විපාක ක්‍රියා. අර පැත්තෙන් අකුසල පැත්ත බෙදුනා ලෝභ, දේශ, මෝහ. දැන් එනවා අහේතුක පැත්තට. අහේතුක පැත්ත ආපුවාම තියෙනවා අහේතුක එකෙත් තියෙනවා කුසල වෙන්නත් පුළුවන්. ඒ වගේම කුසල විපාක, මොකද අහේතුක වෙනකොට ඒක විපාකයි හිතින්නේ. ඒතර කුසල විපාක, අකුසල විපාක සහ ක්‍රියා. හරිද? ඔතන විතරයි වෙනසකට තියෙන්නේ. ඕක විතරයි මතක තියාගන්න තියෙන්නේ. අහේතුක ගොඩේ මොන අහේතුක ගොඩේද? කාමාවචර කුසල වෙනම තියෙනවා, අකුසල වෙනම තියෙනවා. අහේතුක තියෙනවා, අහේතුක තුනේ තියෙනවා. කුසල විපාක ටිකයි, අකුසල විපාක ටිකයි, ක්‍රියා ටිකයි තමයි ඔතෙන්ට වැටෙන්නේ. එතකොට ඔන්න ඔය විදිහට මතක තියාගන්න ලේසි අපිට මේක සාරාංශයක් වශයෙන්. දැන් එකපාරටම කවුරු හරි කොතනකද හරි එකපාරටම කිව්වොත් එහෙම කාමාවචර අහේතුක ක්‍රියා කියලා අපේ හිත අර චාට් එක දිගේ යන්න ඕනේ. කාමාවචර කියනකොට මේ පැත්තට ආවා. හරිද? අහේතුක කියනකොට ආවා. ක්‍රියා කියනකොට ක්‍රියාගොඩේ තියෙන මොනවද? කුසල විපාක, අකුසල විපාක සහ ක්‍රියා කියන එක. එතකොට එතෙන්ට හිත යන්න, ආ මෙතන තියෙන සිත් ගැන තමයි මේ කියන්නේ කියලා. හරිද? එතකොට අපිට මේක දැන් අද ඊයේ වෙනකොට අපි කතා කරමින් හිටියේ ගිය සතියේ. ගිය සතියේ දවස් ගිය සතියේ ඉරිදා අපි කතා කරා ඔන්න ඔය කියන අහේතුක ක්‍රියාසිත තුන ගැන. හරිද? එතකොට ඊළඟට අපි සාකච්ඡා කර ආවා කුසල පැත්තට. මොකද අකුසල ටික කතා කරලා ඉවරයි. කුසල පැත්තට ආවා. මොන කුසලද? කාමාවචර කුසල. කාමාවචර කුසල කොටස් සිත් යෙදෙන හැටි ගැන කතා කරා. කාමාවචර සිත් යෙදෙනකොට ඒවා කාමාවචර කුසල සිත් සෝමනස්ස සහ උපේක්ෂා සහගත තත්ත්වෙනු ඇති වෙන්නේ. ඒ මොකද බොහෝ විට සන්තෝෂෙන් කරන අවස්ථා තියෙනවා, උපේක්ෂා සහගතව කරන අවස්ථා තියෙනවා කුසලය. එතකොට ඔන්න ඒ සිත් ටික ඔක්කොම ගත්තම දෙකට බෙදෙනවා. හරිද? ඒකම ආය බෙදෙනවා. ඒ කරන කුසලය කෙනෙක් කරන්නේ ඥාන දැනුමෙන් වෙන්න පුළුවන්, දැනුම යෙදෙන්නේ නැතුව වෙන්න පුළුවන්. එහෙනම් ඒක බෙදෙනවා ඥාන සම්ප්‍රයුක්ත සහ ඥාන විප්‍රයුක්ත කියලා. දැන් එතකොටත් මං කිව්වා සටහනක් හදාගන්න කියලා. ඔන්න කුසල සිත් ටික. හරිද? මේක දැන් අපි වී අකුර වගේ එකින් දෙකට බෙදුවා. නේද? මොනවද? සෝමනස්ස සහ උපේක්ෂා කියලා.
දැන් ආය බෙදුවා ඥාන සම්ප්‍රයුක්ත ඥාන විප්‍රයුක්ත කියලා. එතකොට සිත් හතර જાතියක් ආවා නේද? ඇයි අර සෝමනස් එකයි උපේක්ෂා සහගතක ඥාන සම්ප්‍රයුක්ත වෙන්න පුළුවන් ඥාන විප්‍රයුක්ත වෙන්න පුළුවන් දෙක වැඩි කිරීම දෙක හතරයි. ආයේ හතරම දෙකෙන් වැඩි වෙනවා. ආයේ දෙවරයක් දෙවරයක් වර්ණාගෙනවා. ඒ තමයි අසංකාරික සසංකාරික වෙන්න පුළුවන්. එහෙනම් සෝමනස්ස සහගත ඥාන සම්ප්‍රයුක්ත අසංකාරික, සෝමනස්ස සහගත ඥාන සම්ප්‍රයුක්ත සසංකාරික, සෝමනස්ස සහගත ඥාන විප්‍රයුක්ත අසංකාරික, සෝමනස්ස සහගත ඥාන විප්‍රයුක්ත සසංකාරික. ඊට පස්සේ ඒ විදිහට උපේක්ෂා සහගත කියලා හතරක් එනවා. එහෙම බලනකොට එතකොට කාමාවචර ඔන්න දැන් කොහෙද අපි ඉන්නේ? කාමාවචර කුසල සිත්වල කුසල් සිත් තියෙන්නේ 8යි. හරි, කාමාවචර කුසල් සිත් 8ක් තියෙනවා නේද? සෝබන එකන කුසල් සිත් කියන එකයි. ඒකේ කුසල සිත් 8යි. කාමාවචර සෝබන කියන තැන, කුසල් කියන තැන කුසල සිත් 8ක් තියෙනවා. එතකොට මේ කුසල සිත් 8 අපි දන්නවා දස පුණ්‍යක්‍රියා, ඊළඟට අපි දන්න ඔය කර්ණීයමෙත් සූත්‍රයේ තියෙන ආකාරයට සක්කෝ ජූච සූජූච සෝචෝ චස්ස මුදුවනති මාන්‍ය ඔය කියන අවස්ථාවල, ඊළඟට මංගල සූත්‍රය එක එක තියෙන අපි දන්නවා කුසල් ගැන. ඒ කියන්නේ කාමාවචර ලෝකේ කුසල් කියලා හට ගන්න සියල්ල වැටෙන්නේ ඔන්න ඔතෙන්ට. හරිද? එතකොට ඒ කියන්නේ මෙන්න මෙහෙම අපි කියමු, ධ්‍යාන මට්ටම්. දැන් මේ ලෝකේ ඉන්න කෙනෙකුට ධ්‍යාන මට්ටම් රූපාවචර අරූපාවචර ධ්‍යාන සිත් ඇති වෙන්නේ ඉතාලම ටික දෙනෙකුට පමණක් කලාතුරකින් නේද? ඉතාලම ටික දෙනෙකුට කලාතුරකින් එවැනි සිත් ඇති වෙන්නේ. ඉතින් ඒ කලාතුරකින් ඇති වෙන කුසලය මහත් වූ කුසලයක්. ඒවට කියනවා මහග්ගත සිත් කියලා. ඊට මෙහා තියෙන සියලු කුසලයන් තමයි මේ කොටස් අටකට බෙදෙන්නේ. හරිද? ඊට මෙහා තියෙන ඒවා සමහර වෙලාවට බොහෝම සන්තෝෂයෙන් කරනකොට සෝමනස්ස සහගත වෙනවා, උපේක්ෂාවෙන් කරනකොට දන් දීම ආදී සමහර වෙලාවට උපේක්ෂාවෙන් කරනවා, ඥාන විප්‍රයුක්තව කරනවා. ඒවා අපිට දැන් තේරුම් ගන්න පුළුවන්. ඉතින් ඒ ටික තමයි ඔය කුසල් සිත් අට වෙන්නේ. එතකොට ඒ කුසල සිත්වලටම උපදින විපාක සිත් ටික ඒ නම් වලින්ම ඒ විදිහටම යෙදෙනවා. හරි, ඒ නම් වලින්ම විපාක සිත් අට වේදනා තමයි සෝමනස් උපේක්ෂා සහගත. කියන්නේ වේදනා ભેදය නේද? වේදනා වශයෙන් ඒවා වෙනස්. ඊළඟට ඥාන නේද? ඒ තමයි ඥාන විප්‍රයුක්ත සහ ඥාන සම්ප්‍රයුක්ත. ඊළඟට සංස්කාර, සසංකාර, අසංකාර කියන ඒ විදිහටම තමයි විපාක සිත් අටත් අර කුසල සිත්වලට අනුරූපවම විපාක සිත් ටික පහළ වෙනවා. ඒකින්ද ඒවට අනුරූප විපාක සිත් ටික ඒ නමින්ම ඒ විදිහටම හැමනම් විපාක සිත් කීයද? 8යි. දැන් අපි ඒක දැනගමු. චෛතසිකත් එක්ක මේක සංයෝගය ගැන කතා කරද්දී තව බොහෝ දේවල් මේවා ගැන කතා කරන්න පුළුවන්කම තියෙනවා. හරිද? ඊළඟට ඕකෙම තියෙන තව ක්‍රියාසිත කියලා. මේ ක්‍රියාසිත ටික මොනවද කියලා බලන්න ඕනේ. ඒ ක්‍රියාසිත කියන ඒවා අපි දන්නවා විපාකයකුත් නෙවෙයි. හැබැයි ඉපදුනා කියලා ඒකට විපාක ලැබෙන්නේ නැහැ. එහෙනම් කාටද මේවා හටගන්නේ? විපාකසිත නම් විපාක පැත්තට වැටෙනවා නේද? දැන් අපි විපාකසිත ගැන කතා කරන්නේ. එහෙනම් විපාක නෙවෙයි. ඒවා හින්දා විපාක ඇති වෙන්නේ නැහැ. එහෙනම් මේ ක්‍රියාසිත කියන ඒවා සම්පූර්ණයෙන්ම තණ්හාව නැති කරපු, ආය කිසිම කාලයක සසර උපදින්න හේතුවක් වෙන්නේ නැති ඒ උත්තමයන් වහන්සේලාට පින්පව් සිද්ධ වෙන්නේ නැහැ. ඒ වුණාට රහතන් වහන්සේලා, දැන් අපි දන්නවා මහා කාශ්‍යප මහ රහතන් වහන්සේ බුදුරජාණන් වහන්සේගේ පරිනිර්වාණය වෙලාවේ ඇවිල්ලා වැඳලා පැදගුණ කරනකොට ඒ කරලා තුන් සැරයක් පැදගුණ කරලා ඇවිල්ලා සිරිපතුලට අත තියෙනකොටම ඒ චිතකය තෙමේම ගිනි ගන්නවා නේද? එහෙනම් ඒ රහතන් වහන්සේලා තුල පිදියුත්තන් පිදීම, ධර්මය දෙසීම, දහම් ඇසීම ආදී නිකන් හරියට කාමාවචර කුසල සිත්වලට සමාන සිත් පහළ වෙන අවස්ථා තියෙනවා. හරිද? හැබැයි ඒ සමාන සිත් පහළ වුණාට ඒ කුසලයේහි අපි සාමාන්‍ය කාමාවචර කුසල් සිත්වල වගේ
විපාවක ඉපදීමේ ශක්තිය නැහැ. විපාක දැන් සාමාන්‍ය කුසල් සිත්වල විපාක ඉපදීමේ ශක්තියක් තියෙන එක අපි කරන්නේ නේද? එතකොට මේකේ විපාක උපදින ශක්තිය නැහැ. අන්න ඒවට කියනවා, ඒ කියන්නේ රහතුන්ගේ సంతානයේ ඇතිවන ඒ සිත්වලට කියනවා ක්‍රියාසිත් කියලා. එතකොට සහේතුක කාමාවචර ක්‍රියාසිත් කාමාවචර අර කුසල් සිත් වගේම අටකට බෙදෙනවා. එහෙනම් ওই 24 අපිට හරිම පහසුවි මතක තියාගන්න වේදනා ඥාන සංකාර කියන ભેදයෙන් බෙදෙනවා මේ සිත් අට. එහෙනම් ඔය ගානට අපි මතක තියාගමු. මතක තියාගෙන අපි දැන් පස්සේ යනවා මේ වගේ සංයෝග සහ සම්ප්‍රයෝග වෙන විදිහ පිළිබඳ සාකච්ඡා කරන්න. එතනදී අපිට තව දුරටත් මේක කතා කරගන්න පුළුවන්. මොකද මම සිත් කොටස පස්සේ කතා කරන්න ගත්තෙත් අපිට පොඩි පොඩි පැටලීම් එන හින්දා අපි ඉස්සෙල්ලාම අපි ධර්මයේ චෛතසික කොටස කතා කරලා හිටියා. සාමාන්‍යයෙන් පොත්පත්වල හැම එකම තියෙන සිත් ටික, මේ සිත් ටික පැටලෙන හින්දා අපි මේකට හිත අලවා ඉන්න බැරි වෙයි කියලා තමයි මම ඔය අපි චෛතසික වලින් පටන් ගත්තේ. එතකොට කාමාවචර කුසල් සිත් 8යි, කාමාවචර විපාක සිත් 8යි, ක්‍රියාසිත් 8යි, ඔක්කොම කාමාවචර සිත් ටික වැටෙනවා 24කට. එතකොට 24යි. එතකොට දැන් අපි කතා කරපුවායන් ගත්තොත් එහෙම අකුසල් සිත් 12යි, අහේතුක සිත් 18යි, ඊළඟට මේ සෝබන සිත් 24යි. අකුසල් සිත් 12යි, අහේතුක සිත් 18යි, සෝබන සිත් 24ත් එක්ක කාමාචර සිත් ඔක්කොම 54ක් බවට පත් වෙනවා. එතකොට දැන් එහෙමනම් අපි කල් නොයවාම අද දවසේ අපි මේ සිත් කතාව ඉවර කරගත්තොත් අපිට දැන් පුල පුලා බලාගෙන හිටන මේ සතියේ සිත් සහ චෛතසික ගැන ආයසරයක් හොයලා අපිට පුළුවන් වෙන්න ඕනේ ඒ වාගේ තියෙන සම්ප්‍රයෝග පිළිබඳව සාකච්ඡා කරනකොට හොඳට මේ අභිධර්ම සටහන් ටික හිතෙන් නැగిලා එන විදිහට සකස් කරගන්න. ඒකට වැඩි වෙලාවක් යන්නේ නැහැ. කම්මැලි නැතුව දැන් සටහන අඳින්න ඕනේ. ඇඳලා කටයුතු කරගන්න. හොඳයි. පෙර පින් තියෙන මහා වීරිය තියෙන අයට තමයි ඔය කාමාවචර භූමියේ ඉඳලා, නැත්නම් අපි මේ කියන කාමාවචර ලෝකයේ ඉඳලා රූපාවචර අරූපාවචර ලෝකෝත්තර සිත් කියන තුන් වර්ගයේ පහළ වෙන්නේ. ඒ වගේ පින් තියෙන මහා වීරය තියෙන කාමාසාවන් යටපත් කරගන්න, දුරු කරගන්න පුළුවන් අයට, ප්‍රහාණය කරගන්න පුළුවන් අයට තමයි ඔය කියන මහග්ගත සිත් නැත්නම් රූපාවචර අරූපාවචර සහ ලෝකෝත්තර සිත් පහළ වෙන්නේ. එතකොට සාමාන්‍ය පොදු ජනතාවට ඇති වෙන්නේ කාමසිත් විතරයි. එතකොට රූපාවචර ආදී මේ සිත්වලට අපි කියනවා ධ්‍යාන සිත් කියලා. ධ්‍යාන සිත් කියනවා ප්‍රථම ධ්‍යානය, ද්විතිය ධ්‍යානය, චතුර්ථ ධ්‍යානය ආදී වශයෙන්. හැබැයි සාමාන්‍යයෙන් අපි අහලා තියෙන චතුත්ථ ධ්‍යානය කියලා අභිධර්මයේ ආකාරයෙන් යනකොට ධ්‍යාන කොටස් පහකට බෙදෙනවා. හරි. සූත්‍රාන්තවලදී අපි කන්නේ ධ්‍යාන හතරයි කියලා. ඒකේ ලොකු ප්‍රශ්නයක් නැහැ, කිසි වෙනසක් නැහැ ඒකේ. අර වර්ගීකරණයේ විතරයි වෙනස තියෙන්නේ, වර්ග කරලා තියෙන විදිහටයි. චතුත්ථ ධ්‍යානය දක්වා එනකොට ඒකේ පොඩි වෙනසයි තියෙන්නේ. ඒ තමයි පළවෙනි ධ්‍යානය දෙවෙනි ධ්‍යානය වෙනකොට සූත්‍රාන්ත අනුව ගත්තහම දෙවෙනි ධ්‍යානය කියලා කියන්නේ විතක්ක ਵਿਚාර දෙකම සංසිඳුනහම. හරි. විතක්ක ਵਿਚාර දෙකම අයින් වුනහම කියනවා දෙවෙනි ධ්‍යානය කියලා. අභිධර්මානුට අනුව ගත්තහම විතක්ක විතරක් සංසිඳනකොට පළවෙනි ධ්‍යානය, ਵਿਚාර සංසිඳනකොට විතක්ක ਵਿਚාර සංසිඳන, විතක්ක ਵਿਚාර දෙකම තියෙනකොට පළවෙනි ධ්‍යානය, විතක්ක සංසිඳනකොට දෙවෙනි ධ්‍යානය, ਵਿਚාර සංසිඳනකොට තුන්වෙනි ධ්‍යානය. ඒ විදිහට තමයි යන්නේ. ධ්‍යාන පහක් හැදෙන්නේ එහෙමයි. එතකොට සාමාන්‍යයෙන් ගත්තහම මේ රූපාවචර, එතකොට මේක මේවා ඔක්කොම ධ්‍යාන පහක් තියෙනවනේ. ධ්‍යාන පහ ගත්තහම ඔන්න මේකෙත් තියෙනවා කුසල විපාක ක්‍රියා. රූපාවචර අරූපාවචර දෙක ගන්න දැන් ලෝකෝත්තර නෙවෙයි. එදක පොඩ්ඩක් එකට අරන් කතා කරොත් කුසල විපාක
ක්‍රියා කියලා. එතකොට කුසල විපාක ක්‍රියා කියන තැන ඒ තුනෙන් මේ රූපාවචර පැත්ත ගත්තාම ධ්‍යාන පහම පහක් තියෙනවා. ඒ පහ වැඩි කරපුවාම පස්වරක් තුන 15යි. දැන් එහෙනම් ධ්‍යාන පහයි ඒකේ කුසල විපාක ක්‍රියා කියලා කියනකොට අපිට තීරණයකට එන්න පුළුවන් පස්වර තුන 15යි. කුසල පහයි විපාක පහයි ක්‍රියා පහයි. හරි. දැන් හරි මෙන්න මේ මේ සිත් 15 තමයි රූපාවචර සිත් 15. එතකොට සමාධියක් ඇති වුණාට පස්සේ අපේ හිතේ මේ මේ ධානය කියන එක සකස් වෙන්නේ කොහොමද කියලා කතා කරොත් එහෙම එක ඒකාග්‍රතාවයක් ඇති වුණාට පස්සේ ඒ ඒ ඒකාග්‍රතාවයට අඩු වෙන්න දෙන්නේ නැතුව මොනවා හරි හිතකින් හිත එකඟ වුණා කියන්නේ එකඟ වෙනවා කියන්නේ මොකද්ද? ඒ සිතම නැවත නැවත නංගුණා. ඒ කියන්නේ අපි ගන්න අරමුණක් තියෙන අපිට මෛත්‍රී සිතක් කියලා. මෛත්‍රී සිතක් මට මුළු ලෝකෙම අරමුණු කරන මෛත්‍රී සිතක් පහළ වුණා. එතකොට ඊළඟ සිතත් ඒ වගේ මෛත්‍රී සිතක්. ඊළඟ එකත් ඒ වගේ මෛත්‍රී සිතක්. ඊළඟ එකත් ඒ වගේ මෛත්‍රී සිතක්. එතකොට අන්න ඒ වගේ මේක බලන්න මේ මෛත්‍රී සිත් පේලියක් ඇති වෙන්න මේ සිත උස්සලා දෙන ස්වභාවයට කියනවා විතක්ක කියලා. නැවත නැවත ඒ අරමුණ ඇති කරන ස්වභාවයට කියනවා විතක්ක කියලා. එතකොට ඒ අරමුණ ඇති කරාට පස්සේ ඒ අරමුණ දැනගන්න ඒ අරමුණ අනුව විඳින ස්වභාවයක් තියෙන චෛතසික ක්‍රියාවක් එතන සිද්ධ වෙනවා. සිත් පේලියකින් එක වෙන්නේ. අන්න ඒ අරමුණේ විඳීමට කියනවා විචාරය කියලා. විතක්ක විචාර. එතකොට අරමුණ ගන්නවා අරමුණේ විසිර යනවා. ඊළ එන්නේ ඒ විතක්ක විචාර ප්‍රීති කියලා කියන්නේ මේකත් එක්ක ඇති වෙන ප්‍රමෝදයටයි. ඒකත් එක්ක ඇති වෙන කාමච්ඡන්ද ව්‍යාපාද තීන මිද්ද උද්ධච්ච කුච්ච විචිකිච්ඡා ආදී අයින් වෙලා යන හින්දා ඒවත් එක්ක ඇති වෙන ප්‍රමෝදයට කියනවා ප්‍රීතිය කියලා. සුඛය කියලා කියන්නේ කායික වශයෙන් ඇති වෙන කිසිදු වේදනාවකින් දුක් වේදනාවල් සම්පූර්ණයෙන්ම යටපත් වෙලා මේ අවස්ථාවේ තියෙනවා. ඇයි එවැනි අවස්ථාවක ඒ වගේ දුක් වේදනා යටපත් වෙන්නේ? මේකේ තියෙන මේ දැන් අපි දන්නවා මේ වෙලාවත් දන්නවා ඒක මහා ලොකු ප්‍රාතිහාර්යක් විදිහට ගන්න ඕනේ. ඒ කියන්නේ මොකද්ද මේ අද්භූත දෙයක් විදිහට ගන්නෙ නැහැ, ගන්න ඕනේ නැහැ. හේතුව දැන් බණහහා ඉන්නකොට හුස්ම ගන්නව දැවුණාද? නෑ. ඇයි දැනෙන්නේ නැත්තේ? හිත ධර්ම ශ්‍රවණය කරන අරමුණේ තියෙන හින්දා. හිත කුසල අරමුණු කරඳුනොත් එහෙනම් කය දැනීම දැනෙන්නේ නැතු යනවා. ඒක හින්දා මහා සුඛයක් තියෙන අය වෙලාවේ අන්න ඒ සුඛ සහගත ස්වභාවය තමයි එතන තියෙන සැපය. ඒකාග්‍රතාව කියන්නේ ඒකාග්‍ර වෙලා තියෙන ස්වභාවය. හරිද? ඉතින් රූපාවචර ධ්‍යාන කුසල් සිත් ලබාගෙන ඒක පිරිහෙන්න දෙන්නේ නැතුව පිරිහෙන්නේ නැතුව මැරුණොත් රූපාවචර බ්‍රහ්ම ලෝකයන්හි උත්පත්ති ලැබෙනවා. හරිද? රූපාවචර බ්‍රහ්ම ලෝකයන් උත්පත්ති ලබන්න හේතු වෙනවා පිරිහෙන්න දෙන්නේ නැතුව. නොදී මේක ඇති කරගන්න අමාරු නෑ. අපි දැනට දන්න බොහෝ භාවනා ක්‍රම වලින් ප්‍රථම ධ්‍යාන මට්ටම් වලට යන්න පුළුවන්කම හොඳටම තියෙනවා. එතකොට ප්‍රථම ධ්‍යාන මට්ටමට ගිහාම කෙනෙකුට වෙන දේ බලන්න ඔය කියන විතර්කය කියන එක විතක්ක කියන චෛතසිකය දැන් අපිට මෙහෙම හිතන්න පොඩ්ඩක්. තීන මිද්දේ මොකද වෙන්නේ? තීන මිද්දේ කියලා දැන් අපි සාමාන්‍ය ඉන්න කෙනෙකුට මේකේ තියෙන වටිනාකමත් අපි මේ වෙලාවෙම කතා කරගන්න ඕනේ. ඒකේ තියෙන වටිනාකම තියෙන හින්දා දැන් එකපාරටම අපිට ලොකු උනන්දුවක් ඇති වෙනවා කියනකොට පාසල් යන ළමයෙකුට කියනකොට පාඩම් කරන්න උනන්දුවක් ඇති වෙනවා. දැන් හැම වෙලේම මේ ළමයාට තියෙන්නේ එහෙම උනන්දුවක් ඇති වෙච්ච වෙලාවක අපිට මතකයිනේ අපි කියනකොට නේද? මොන හරි දෙයක් කරන්න ඕනේ කියලා උනන්දුවක් ඇති වෙච්ච වෙලාවක දැන් අපි හිතමුකෝ පාසල් යලා ගෙදර ආවද මට දැන් ගොඩාක් වැඩ තියෙනවා කරන්න. හැම වෙලේම මතක් වෙන මොකද්ද? අන්නේ වැඩේ මතක් වෙනවා නේද? කෑම කන්න ගියත් අම්මට කියනවා මේ මට වැඩ වගේක් තියෙනවා කරන්න, ඉක්මනට ඕක කරලා දෙන්න, ඉක්මනට දෙන්න නේද, ඉක්මනට මේ වැඩ ටික කරලා දෙන්න. ඉතින් දුවනවා වේගෙන් එතෙන්ට යනවා. ඇයි ඒ? අමතක වෙන්නේ නැහැ මේක දැන් අපි හිතමු ප්‍රබල වැඩක් කියලා. ලොකු උනන්දුවක් ඇති වෙච්ච වෙලාවක හැම වෙලේම හිතේ මොකද වෙන්නේ? ඒක මතක් කරනවා. ඒක මතක් කරනවා. නේද?
ඒ තමයි විතක්ක චෛතසිකයේ වැඩ. දැන් අපි මොනහරි දැන් කාමච්ඡන්ද කාම විතක්ක කියලා කියන්නේ ඒ වගේම තමයි බලන්න තරහක් ගිය වෙලාවක හොඳටම තරහක් ගිය වෙලාවක නැවත නැවතේ තරහ අරමුණු මතක් කරනවද නැද්ද? නේද? ඒ වගේ තමයි කාට හරි හිංසා කරන්න ඕන කියලා තදින් හිතලා තිබ්බොත් අන්න එතකොට නේද කොයි වෙලාවද මේක කරන්න කියලා අයි අරමුණ මතක් කරනවා. අන්න ඒ වගේ තමයි විතක්කය කියන එක. දැන් අපි අර වගේ අරමුණකට යන්න ගියා කියන්නකෝ මේ ඉගෙන ගන්න අරමුණ. දැන් පාඩම් මේසෙටත් ගිහිලා දැන් ඉතින් අරකම යදී ඉන්නකොට ඔන්න ඔය නිකන් අලසකමක් කම්මැලිකමක් වගේ එකක් ආපුහාම මොකද වෙන්නේ? අර අරමුණට මෙහෙම නැගිලා නගන්න බැරි වෙනවා. හරියට නිකන් අර කවුරු හරි ඇවිල්ලා ආපහු හැදලා ගත්තා වගේ. දැන් මෙයා අර පරණ අරමුණටම හිතන හැම වෙලෙම අරමුණ ඒ අරමුණම ඇති වෙනවා. මේක ඉක්මනට කරන්න ඕනේ, ඉක්මනට කරන්න ඕනේ කියලා උනන්දුවෙන් ඒ උනන්දුව යටපත් වෙලා මොකද වෙන්නේ? තීන මිද්දේ බලවත් වෙනකොට ඒ උනන්දුව යටපත් වෙලා යනවා. හරිද? එහෙනම් විතක්ක චෛතසික ප්‍රබල වෙනකොට තීන මිද්දේ ඔය ප්‍රථම අධ්‍යාන මට්ටමේදී විතක්ක චෛතසිකේ ඉතා ප්‍රබලයි. හැම සිතකම ඒ අරමුණ මේ අරමුණ නංගනවා. එහෙනම් තීන මිද්දේ කියන එක සම්පූර්ණ යටපත් වෙනවා. එහෙනම් තීන මිද්දේ කියන එක දවාලන්න කියලා කියන්නේ එකට ඒ කියන්නේ එක පුච්චලා දැම්මා වගේ හරියන එක. හරිද? ඒ වගේ තීන මිද්දේ යටපත් කරන්ඩ හැබැයි නැවත නොනැගෙනසේ නෙවෙයි ධානයෙන් අයින් වෙනකොට මොකද වෙන්නේ? නැවත ඒවා හට ගන්න ස්වභාවයෙන්. නමුත් ඒ වෙලාවේදී තීන මිද්දේ සම්පූර්ණයෙන්ම තීන මිද්දේ දවාලන්ඩ විතක්ක චෛතසිකය හේතු වෙනවා. ඒ වගේම තමයි විචාර කියන ඒ අරමුණෙහි තියෙන තේරුම් ගන්න ස්වභාවය හින්දා අර විචිකිච්ඡා කියලා කියන අපිට තියෙන නීවරණය අයින් කරන්න හේතුවක් වෙනවා. මොකද අර ධර්මය ගැන තියෙන යම් සැකයක් තියෙනවා නම් ඒ සැකය නැති වෙනවා. නැති වෙන්න හේතු වෙන්නේ විචාර චෛතසිකය. ඒ වගේම තමයි උපදින ප්‍රීතිය. උපදින අපි ප්‍රීතියක් ගැන කිව්වා. ඒ ප්‍රීතිය උපදින්නේ සියලුම පීඩන අයින් වෙන හින්දා. හරියට කොයි වගේ ප්‍රීතියක්ද? ඒක ඊට වැඩි ප්‍රීතියක්. නමුත් උදාහරණ වලින් බුදුරජාණන් වහන්සේ දේශනා කළා තියෙන්නේ ණය මුදලක් අරගෙන ඉන්න කෙනාට ණය බරෙන් නිදහස් වුණාම ප්‍රීතියක් තියෙනවද නැද්ද? ලෙඩක් හැදිලා තියෙන කෙනාට ඒ ලෙඩේ සම්පූර්ණයෙන්ම අඩු වුණොත්, හිරේ විලංගුවේ වැඩිලා ඉන්න කෙනෙකුට ඒකෙන් නිදහස් වෙන්න හම්බුණොත්, මෙහි කාරකමකට අහු වෙලා අනුන්ගේ වැඩ කර කර ඉන්න කෙනෙකුට ඒකෙන් අයින් වෙන්න හම්බුණොත්, කාන්තාරයක අතරමංගල යන කෙනෙකුට සේම භූමියක් හම්බුණොත්, අන්න ඒ වගේ මේ ඒක හිතට දැනෙන ස්වභාවයක් වෙන්නත් නේ. හරියට නිකන් දැන් ඇයි මං ඔය කියන්නේ ණය මුදලක් මම නෙවෙයි ධර්මයේ තියෙන දේ. නමුත් අපි විග්‍රහ කරද්දී කියනවා ණය මුදලක් ගන්න කෙනෙකුට ණය මුදලෙන් නිදහස් වුණා වගේ බරක නිදහස් වෙනවා කියලා මේ අවස්ථාව. ඒකට මේ අවස්ථාවේ ඇයි අපි එහෙම කියන්නේ? අපි හැම වෙලෙම කාමච්ඡන්දේ ගන්නකො පොඩ්ඩක්. කාමච්ඡන්දේ කියන්නේ එක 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 දේවල් ගැන තියෙන කැමැත්ත. එතකොට යම් පුද්ගලයෙක් පිළිබඳ අපි කැමැත්තකින් ඉන්නවා කියන්නකො, හැම වෙලෙම අදහස මොකද්ද? දකින්න, දකින්න, දකින්න නේද? දැන් දැකීමේ අදහසින් ඉන්නවා කියන එකේදී තේරුම දැන් නොදක ඉන්නකොට හරියට නිකන් ණය මුදලක් මං අරන් තියනවා පොලිය ගෙවන්න නැතුව ඉන්නවා. දැන් හැම වෙලෙම හිතේ අදහස තියෙන මොකද්ද? දැන් පොලිය ගෙවා ගන්න තිබ්බනම්, දැන් පොලිය ගෙවා ගන්න තිබ්බනම්, දැන් පොලිය ගෙවා ගන්න තිබ්බනම් කියලා. හරි, දැන් එතකොට අපි හිතමු පොලිය ගෙව්වා කියලා. පොලිය ගෙව්වහම පොලිය ගෙවපු ගමන් සහනයක් තියෙනවද නැද්ද? අම්මේ අන්තම් පොලිය ගෙවා ගත්තා. හැබැයි ආය ඊළඟ දවසෙත් ගෙවන්න ඕන කියලා අදහසක් තියෙනවා. ණය බර එහෙමම තියෙනවා. ඔන්න බලන්න, ඕක මම උදාහරණයකට ඕක අපි යොදවනවා සාමාන්‍ය ජීවිතේට. මං කැමති කෙනෙක් ඉන්නවා. කැමති කෙනෙක්ව දැන් මට පේන්න නැහැ. දැන් මං ඉන්නේ ණය බරෙන් සහ පොලියෙන්. දවසකට එක සැරයක්වත් මට මෙයා දකින්න ඕනේ. එහෙනම් පොලිය තමයි දවසට එක සැරයක් දැකීම. හරිද? ණය බරට මං ගෙවන පොලිය. දැන් මං දවසකට එක සැරයක් දැන් හන්දෑවේ දැක්කා. දැක්කහම මොකද උනේ? සහනයක් තියෙනවා. මොකද? ආදට යන්තම් දැක්ක ගත්තා කියලා සහනයක් තියෙනවා. නේද? ඒ දැකීම දකින්නවත් එකම අපි හිතමු එතනින් මං ආපහු වෙනවා කියලා. එනකොට මං එයාගෙන් මොකක්ද අහන්නේ? හෙට ඉන්නවද? හෙට ඉන්නවද කියලා. ඇයි? හෙටත් පොලිය ගෙවන්න එපා. නේද? හෙටත් පොලිය ගෙවන්න ඕනේ නේද? හැම වෙලෙම හෙට ඉන්නවද? හෙට ඉන්නවද කියලා බලනවා. එන හැම එකක්ම එහෙමයි. සමහර පොලිය ගෙවන්න තියෙන්නේ සතියකට සැරයක්. සමහර ඒවාට පොලිය ගෙවන්න තියෙන්නේ අවුරුද්දකට සැරයක්. නේද? ඒ වගේ සමහර ඒවා දවසකට සැරයක්, සමහර ඒවා පැයකට සැරයක්.
ණය බර වැඩි වුණාම පොලිය වැඩි. එතකොට අන්න එහෙම ඉන්න කෙනෙකුට එක මොහොතක් උදා වෙනවා පින්නොත් ඒක පීඩනයක්ද නැද්ද? එහෙම තත්වයක එහෙම බැඳීමක් තියෙන එක පීඩනයක්ද නැද්ද? ඇයිද ඒක තමන්ට පීඩනයක්? ඇයි දැන් කොහොමද දැකගන්නේ කොහොමද දැකගන්නේ කියලා. ඉතින් අන්න ඒ පීඩණයෙන් සම්පූර්ණයෙන් අයින් වෙලා හිත ඒක ඉල්ලන්නෙම නැහැ. හරිද? හිත ඒක ඉල්ලන්නෙම නැහැ. ඒක කොච්චර සුවයක්ද බලන්න. ඔන්න ඕකෙන් තමයි ඔන්න ඔය ප්‍රීතිය කියන එක හැදෙන්නේ. හරිද? එන්නේ ඒ වගේ ඔය කාමචන්දය ගැන විතරයි මම කිව්වේ. ව්‍යාපාදයත් එහෙමයි, තීන මිද්‍යත් එහෙමයි, උද්දච්ච කුච්ච විචිකිච්ඡා කියන ඔක්කොම එහෙමයි. ඒවා අයින් වෙනකොට එතන මහා ප්‍රීතියක් උපදිනවා. මෙන්න මේ ප්‍රීතිය ව්‍යාපාදයේ කියන එක කොහොමද නැතරු නැති කරනවා. ගැටීම් කියන එක නැති කරන ප්‍රථම ධ්‍යානයේදී ව්‍යාපාදය නැති වෙන්න හේතුව තමයි ඔන්න උපදින ප්‍රීතිය. හරිද? ඒ වගේම නොසන්සුන්කම සහ පසුතැවිල්ල. ඒ ඇති වෙන සැපසහගත ස්වභාවය ඇති වෙන්න ලොකුම හේතුව වෙන්නේ මේ තියෙන කයේ තියෙන සංසිඳීම. හරි? එතකොට ඒ කය සංසිඳෙනකොට ඒ සංසිඳීමත් එක්කම හරියට නිකන් අඳුර තියෙන තැනකට එළිය වැටෙනකොට ක්‍රියා දෙකක් සිද්ධ වෙනවා. එකවර එක පැත්තකින් එළිය වැටෙනවා, අනිත් පැත්තෙන් අඳුර නැති වෙනවා. නේද? එක පැත්තකින් එළිය වැටෙනවා, අනිත් පැත්තෙන් අඳුර නැති වෙනවා. අන්න ඒ වගේ මේ සුඛය කියන ස්වභාවය චෛතසික ධර්මය ප්‍රථම ධ්‍යානයේදී සකස් වෙනකොට එක පැත්තකින් සුඛය සකස් වෙනකොට අනිත් පැත්තෙන් අන්න උද්දච්ච කුච්ච කියන එක නැති වෙලා යනවා. එහෙනම් උද්දච්ච කුච්ච දවාලයි කියලා සඳහන් වෙන උද්දච්ච කුච්ච නැති කරන්නේ ඔන්න ඔය සුඛය. ඊළඟට ඒකාග්‍රතාවය. දැන් බලන්න එකම කුසල අරමුණක නැවතිලා නේද? ඒ නැවතිලා තියෙනකොට කිසිම විදිහකින් වෙනත් කාම අරමුණ වලට යන්න පුළුවන්ද? එන කාමචන්දය නැහැ. කාමචන්දය දවාලන්නේ මොකෙන්ද? ඒකාග්‍රතාවයෙන්. ඉතින් මේ වෙන වෙනම මේක වෙන්වෙන් වශයෙන් කියලා අපි ගන්නෙ නැහැ. නමුත් මේ පහ එකවරම සිද්ධ වෙමින් උඩට ගිහිලා මේවයින් අයින් වෙලා වාසය කරන අවස්ථාවක් තමයි එන්නේ. ඊළඟට දැන් ඔය තියෙන අරමුණ තවත් තීව්‍ර කර ගැනීම සඳහා අර විසිරිලා යන සිත් නැති කර ගන්න ඕනේ. ඒ සඳහා විතක්ක කියන නැවත නංවීමේ වැඩපිළිවෙල සහ විචාර කියන දෙක ගත්තහම ඒ දෙක මේ භාවනා කරන කෙනාට දැනෙනවා ඒවා ඕලාරිකයි. ඒ කියන්නේ ඒවා රළුයි, ඒවා කර්කසයි කියලා දැනিলা. දැන් ඒක නැති කර ගන්න උත්සාහයේදී මෙන්න මේ වගේ සිද්ධියක් වෙනවා. ඔය විතක්ක ਵਿਚාර කියන දෙක තේරුම් ගන්න අපිට තව මෙන්න මෙහෙම කියන්න පුළුවන්. අරමුණ ගැනීම සහ අරමුණේ විසිර යාම. හරියට මේකට ධර්මයේම තියෙන උදාහරණේ තමයි මම ඊට කලින් මතක් කරලා තියෙනවා. නමුත් මේ කරුණ නැවත මතක් කරන්න ඕන. කොයි කරුණුත් නැවත මතක් කරන්න ඕනේ. ගාන්ටාරයකට ගහනකොට එක දිගට ගාන්ටාරයකට කවර ගහනවා කියලා හිතන්න. එන්න එතනින් මේක තේරුම් ගන්න ලේසි. ටංගල ගාන්ටාරයට වදිනවා මේ වන් එකපාරටම ගාන්ටාරයට ගැසීම සහ ටං කියලා විසිර යෑමක්. අන්න බලන්න. අන්න ඒ වගේ තමයි අපේ මේ අරමුණු ගැනීම. ඒ හිතේ අරමුණ උසල තිබීම විතරයි විතක්කයෙන් කරන්නේ. ඒ අරමුණු තේරුම් ගැනීම ආදී කටයුතු ටික කරන්නේ විචාරයෙන්. හරි, දැන් බලන්න. ටං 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 කියලා යමක් වෙනවා. දැන් මට මෙහෙම කියන්න, මේ අරමුණ අරගෙන ඒ අරමුණ නැති වෙන්නේ, ඒ අරමුණ නැති වෙන්නේ ඒක විසිරීලා යන හින්දා නේද? හරි. දැන් ටං කියන්නේ සිද්ධියක්. අරමුණ ගැනීමක් සහ විසිර යාමක් තියෙන සිද්ධියක්. ටං ටං ගාලා. ඒ සිද්ධියම එක හිතකින් අරමුණු වුණොත් යම්කිසි කෙනෙකුට ඒක අපිට දැනුත් කරන්න පුළුවන්. ටං ටං කියලා තියෙන එක මට හිතේ ඒ සිද්ධිය එක සිතකින් අරමුණු කරන්න පුළුවන්ද බෑද? ටං කියන එක නෙවෙයි, ටං කියන සිද්ධිය. අපි හිතමු මේක තේරුම් ගන්න මම තව විදිහක් කියන්නම්.
පට්ටං කියනකට තප්පර හතරක් ගියා කියලා හිතන්නකෝ. ටං හැම එකට හැම වාරයකට තප්පර හතරක් යනවා. එහෙනම් මේක මං හිතෙන් අරමුණු කරන රටං කියලා තප්පර හතරක් ඒ විදිහට යනවා. ඒක තමයි විසිරෙනවා කියන්නේ නේද? හිත විසිරිලා අපහු යනවා. හිත විසිරිලා අපහු යනවා. එහෙනම් ටං කියන තැන තප්පර හතරක් යනවා. හොඳයි, මම මේ කියන සිද්ධිය එක හිතකින් අරමුණු කරොත් ඒ අරමුණට යන්නේ කොච්චර වෙලාවද? චිත්තක්ෂණයයි. තේරුණාද? ඒ තප්පර හතරේම සිද්ධිය එක හිතකින් අරමුණු කරනවා. ඒ තප්පර හතරේම සිද්ධිය එක සිතකින් අරමුණු කරනවා. එහෙනම් එතනදී ලැබෙන සමාධිය ඉස්සෙල්ලා සමාධියට වැඩිය අතිමහත් වූ ප්‍රබලත්වයක් තියෙනවද නැද්ද? ඒකයි ඔය කියන තුන්වෙනි ධ්‍යානය කියන තැනේදී, නැත්නම් අභිධර්මයාට අනුකූලව නම් තුන්වෙනි ධ්‍යානය ඔකට කියන්නේ, සූත්‍රාන්තවලට අනුකූලව නම් දෙවෙනි ධ්‍යානය. ඔය කියන ධ්‍යානයේදී සඳහන් කරන්නේ විතක්ක විචාර අයින් වෙච්ච නේද? අර පළවෙනි ධ්‍යානයේදී සඳහන් කරන්නේ විවේකජම් ප්‍රීතිසුඛං කියලා, දෙවෙනි ධ්‍යානයේදී සඳහන් කරන්නේ සමාධිජම් ප්‍රීතිසුඛං කියලා. හරිද? ඒ මොකද ඒ වෙලාවේ ඇති වෙන උපරිම වූ සමාධිය. උපරිම වූ සමාධියක් තියෙනවා. ඒ සමාධියේ හින්දාම ඇති වෙන ප්‍රීතිය සහ සැපයෙන් යුක්තව වාසය කරනවා කියලා. ඒක පහසුද? දැන් මම ඔය කිව්ව කාරණා පහසුද? නැහැ, ඒක පහසු එක නෙවෙයි. හැබැයි බෑද? බැරි නෑ. හොඳින්ම තමන්ගේ හිතත් එක්ක හොඳට හිත වශී කරගෙන ඒ අරමුණු ගන්න ඒවා හොඳට හොඳට දැනගෙන ප්‍රථම ධ්‍යාන මට්ටමට ගිය කෙනෙකුට එතන ඉඳලා දෙවැනි ධ්‍යාන මට්ටමකට හිත නංවපුහාම තමන් කලින් ගත්ත සියලූම අරමුණු වල තියෙන ඒ ඕලාරික විසිරා යන ස්වභාවයන් නැති එක දිගට ඒ අරමුණේ විතරක් තදින් රැඳිලා ඉන්න ඒ සියුම් තත්ත්වය හොඳින් අත්දැක ගන්න පුළුවන් ඔය කියන තැනට පත් වෙන කෙනෙකුට. ඒක ඉතාම සියුම් මානසික තත්ත්වයක්, ඉතා ප්‍රබල තත්ත්වයක්. ඉතින් ඒකත් එක්ක ඇති වෙන ප්‍රීතිය සුඛය කියන එක අතිමහත් වූ තත්ත්වයක්. එතකොට අන්න ඒකට කියනවා අභිධර්ම පැත්තෙන් නම් තුන්වෙනි ධ්‍යානය කියලා, සූත්‍ර පැත්තෙන් නම් දෙවෙනි ධ්‍යානය කියලා කියනවා. එතකොට විතක්ක විචාර සංසිඳනවා කියන්නේ ඒකයි. ඊළඟට ඒකත් එක්ක ඇති වෙන ප්‍රීතිය සහ සැපය කියන දෙක, මේක ඇති වෙයි ඇති වෙලා මේ ප්‍රීතිය කියන එක නිවන නෙවෙයි. මේ ප්‍රීතිය කියන්නේ ඇති වෙලා නැති වෙලා යන එක. ඒ ප්‍රීතිය කියන එකත් ඇති වෙලා නැති වෙලා යන එකක්. ඉතින් මේකේ අර ප්‍රීතිය සුඛය නැතුව නෙවෙයි, නමුත් ඒක පිළිබඳ උපේක්ෂා සහගත හැඟීමක් ඇතිවීමක් තමයි චතුරාර්ය ධ්‍යානය දක්වා යනකොට කෙනෙකුට වෙන්නේ. එතකොට ප්‍රීති සුඛ කියන දෙක සංසිඳනකොට චතුත්ථ ධානය මොනවද සූත්‍ර පිටකේ පැත්තෙන් නම් නැත්නම් අපි අභිධර්මානුකූලව කියනවා ඒක පංචම ධානය බවට පත් වෙනවා. ඔන්න ඔය සුඛය ප්‍රීතිය කියන දෙක ඒ පිළිබඳව උපේක්ෂාසහගත තත්වයකට පත් වෙමින් ඔය කියන පස්වෙනි ධානය දක්වා යන්න පුළුවන්. එතකොට ඔය රූපාවචර පැත්තෙන් එන සිත්, මේවා සිත්. එතකොට ධ්‍යාන කියන්නේ සිත්. ඒ සිත් පේරි තමයි නැවත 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 හැදෙන්නේ. එහෙනම් විතක්ක විචාර ප්‍රීති සුඛ ඒකාග්‍රතා සහිත ප්‍රථම ධ්‍යාන සිත. ඊළඟට විචාර ප්‍රීති සුඛ විතක්ක නැහැ, විචාර ප්‍රීති සුඛ ඒකාග්‍රතා සහිත දෙවෙනි ධ්‍යානය, ප්‍රීති සුඛ ඒකාග්‍රතා සහිත තුන්වෙනි ධ්‍යානය. ඒ කියන්නේ එතකොට ඊළඟට සුඛ ඒකාග්‍රතාව සහිත හතරවෙනි ධ්‍යානය, උපේක්ෂා ඒකාග්‍රතාව සහිත පංචම ධ්‍යානය. හරිද? ඒ විදිහට එකින් එක අඩු වෙලා යනවා. මේ පහම අඩු වෙලා යනකොට එතන අපි ධ්‍යාන සිත් පහක් විදිහට ගන්නවා. අර බලන්න දැන් අපි ඉස්සරහදී ඔය සංයෝග කතා කරද්දි තේරෙයි මේ මොනවද. මේ විතක්ක කියන්නේ චෛතසිකයක්, විචාර කියන්නේ චෛතසිකයක්, ප්‍රීති කියන්නේ සෛතසිකය, සුඛ කියන්නේ නේද? එතකොට මේවා මේ චෛතසිකයන් වල එකතුවකින් නේද මේ ප්‍රථම ධ්‍යාන හිත හැදිලා තියෙනවා. දැන් තේරෙන්න ඕනේ මේ සංයෝග සහ සංයෝග වෙන ආකාරය නේද? මේ වාගේ එකමුතුකින් තමයි ප්‍රථම ධ්‍යාන හිත හැදෙන්නේ. දෙවෙනි ධ්‍යානට යනකොට විතක්ක නැහැ. එහෙනම් විචාර ප්‍රීති සුඛ ඒකාග්‍රතාවතික තියෙන වෙලෙන් තමයි දෙවෙනි ධ්‍යානය හැදෙන්නේ. ඒ විදිහට
මේක අපිට වෙන් කරන්න පුළුවන් මේ අර අර පන්තියේ ඉන්න ළමයි විදියට. හරිද? පන්තියේ ඉන්න මේ මේ සමිතිය හැදලා තියෙන්නේ මේ මේ ළමයින්ගේ. මේ සමිතිය හැදලා තියෙන්නේ මේ ළමයින්ගේ කියලා. එතකොට එහෙනම් ඔය තමයි රූපාවචර කුසල් සිත්. ඊළඟට විපාක කියන්නේ ඔය විදිහම පහක්. ප්‍රථම අධ්‍යානයේ නිසාවෙන් උපදනාව විපාක සිතක් තියෙනවා නම් ඒකට කියනවා විතක්ක විචාර ප්‍රීතිසුඛ ඒකාග්‍රසහිත ප්‍රථම අධ්‍යාන විපාක සිත. අරකේ විපාකයක් විදිහට දෙවෙනි එකේ විපාකයක් විදිහට හැදෙන එකට කියනවා විචාර ප්‍රීතිසුඛ ඒකාග්‍රසහිත දෙවෙනි ධ්‍යාන විපාක සිත. ප්‍රීතිසුඛ ඒකාග්‍රසහිත තුන්වෙනි ධ්‍යාන ප්‍රීතිසුඛ ඒකාග්‍රතා සහිත තුන්වෙනි ධ්‍යාන විපාක සිත. සුඛ ඒකාග්‍රතා සහිත හතරවෙනි ධ්‍යාන විපාක සිත සහ උපේක්ෂා ඒකාග්‍ර සහිත පංචම ධ්‍යාන විපාක සිත. ඉතින් මේ විපාක සිත් ඇති වෙන්නේ අර රූපාවචර කුසල් සිත් වගේමයි ඒ ඒ විදිහටමයි ඒ ඒ කුසල් සිත් උපදවා ගත්ත අයට ප්‍රතිසන්දි වශයෙන් ඒ වගේම භවාංග වශයෙන් චුති වශයෙන් තුන් ආකාරයකට මේ විපාක සිත් උපදිනවා. ප්‍රතිසන්දි වශයෙන් උපදිනවා, භවාංග වශයෙන් අපි භවාංග ගැන ඊ ගොඩාක් කතා කරා, භවාංග වශයෙන් උපදිනවා සහ චුති වශයෙන් උපදිනවා. එතකොට මේ ජීවිතයේදී දැන් ඔය කසින භාවනා, ඒ විශේෂයෙන් අපි කසින භාවනා ගැන වැඩිය කතා කරන්නේ නැහැ. මොකද මම කතා කරන්නෙමත් නැහැ, කතා කරන්නේ නැහැ, කතා කරන්නෙම නැති මම මේ පිළිබඳ කිසිමම අධ්‍යයනයක් කරලා නැති හින්දා. ඉතින් කැමති කෙනෙකුට ඒව ගැන අධ්‍යයනය කරලා ඒවායින් මේ වගේ ධ්‍යාන මට්ටම් වලට යන්න පුළුවන්. කසින භාවනා ගැන මම පෞද්ගලිකව කතා කරන්නේ නැති, මම ඒ ගැන අධ්‍යයනය කරලා නැති හින්දා. නමුත් ආනාපාන සතිය වගේ දෙයකින් අපිට ලේසියෙන්ම මේ වැනි තත්වයකට යන්න පුළුවන්. අනෙකුත් භාවනා වලින් ප්‍රථම ධ්‍යාන ආදී තත්ත්වයන් වලට යන්න පුළුවන්කම ඕනෑ තරම් තියෙනවා. ඉතින් ඊළඟට මේ විපාක සිත් වගේම තමයි පින්වත්නි, යම්කිසි කෙනෙකුට ඒ වාගේ උපදින තැන් වශයෙන් ගත්තොත් ප්‍රථම ධ්‍යාන කුසල සිත මධ්‍යම වශයෙන් වඩපු කෙනෙකුට, ඊළඟට ප්‍රනීත වශයෙන් වැඩමු කෙනෙකුට ඒ ඒ ඊට අදාළ ධ්‍යාන භූමිය වලට යන්න පුළුවන්. ද්විතිය ධ්‍යාන, තෘතිය ධ්‍යාන සිත් සාමාන්‍ය වශයෙන් වඩන කෙනෙකුට කියනවා අපි පරිත්ත වශයෙන් වඩනවා කියලා. ඊළඟට මධ්‍යම වශයෙන් වඩනවා සහ ප්‍රබල වශයෙන් ප්‍රනීත වශයෙන් වඩනවා. පරිත්ත වශයෙන්, මධ්‍යම වශයෙන්, ප්‍රනීත වශයෙන් කියලා කියන්නේ. එතකොට ද්විතිය ධ්‍යාන මට්ටමට තියෙන සිත් පරිත්ත වශයෙන් වඩපු කෙනෙකුට කෙනෙක් ඒකේ විපාක වශයෙන් පරිත්තහාබ කියන බඹලෝකෙත්, මධ්‍යම වශයෙන් වැඩුණ නම් අපමාන කියන බඹලෝකේ, ප්‍රණීත වශයෙන් වැඩුණ නම් ආබස්සර කියන බඹලෝකේ. ඉතින් මේවා පොත්පත් වලින් හොයාගන්න, පොත්පත් වල ඒ ටික ඔක්කොම ඉතා පැහැදිලිව තියෙනවා. ඊළඟට ක්‍රියාසිත වශයෙන් තියෙන්නේ රහතන් වහන්සේලාට, රහතන් වහන්සේලා සමහරලාට ධ්‍යාන උපදිනවා. ඒ ධ්‍යාන උපදවන රහතන් වහන්සේලාට ඒ ධ්‍යාන හින්දා මතු විපාක ඇති කිරීමේ ශක්තියක් නැහැ. එතකොට ඒවට කියනවා රූපාවචර ක්‍රියාසිත කියලා. එතකොට ඒකත් ওই නම් වලින්මයි වැටෙන්නේ ක්‍රියාසිත ටික. එතකොට ඒ ක්‍රියාසිත වෙන්නේ කොයි අවස්ථාවද කියලා අපි මතක තියාගන්න ඕනේ. එහෙනම් සාමාන්‍ය කෙනෙක් නම් ඒ කුසල සිත්, ඊළඟට ඒ වාගේ විපාක වශයෙන් ලැබෙන ප්‍රතිසන්දි, භවාංග, චුති වශයෙන් වැටෙනට ඒවා විපාක සිත්. ඒ වගේ නැතුව ධ්‍යාන සුවයෙන් ඉන්න ඕන හින්දා ඉද්දි ප්‍රාතිහාර්ය කිරීමේ බලය හින්දා, නැත්නම් ඒ වගේ අවස්ථා හින්දා රහතන් වහන්සේලා ධ්‍යාන උපදින අවස්ථා තියෙනවා. දැන් අපි දන්න බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පාන කොටත් ප්‍රථම ධ්‍යානයෙන් පටන් අරගෙන චතුත්ථ ධ්‍යානය දක්වා ගිහිල්ලා ඊළඟට ආය අරූපාවචර ධ්‍යාන වලට ගිහිල්ලා ආය චතුත්ථ ධ්‍යානයට ඇවිල්ලා ආය ප්‍රථම ධ්‍යානයට ඇවිල්ලා මේ විදිහට ආය චතුත්ථ ධ්‍යානයට හිත නංවලා පිරිනිවන් පෑවා කියලා තමයි ධර්මයේ සඳහන් වෙන්නේ. ඉතින් ඒ වගේ රහතන් වහන්සේලා ඒ වගේ ධ්‍යාන සිත් උපදවපුවාම ඒවට විපාක ප්‍රවෘත්ති ලැබෙන්නේ නැහැ. අන්න ඒවට කියනවා ක්‍රියාසිත කියලා. එහෙනම් ක්‍රියාසිතුත් ඔය ආකාරයටම පහක් තියෙනවා. හරි. එතකොට ඔක්කොම පසරත් තුන
පහළවයි. එතකොට දැන් එහෙනම් අපිට ඔන්න දැන් අංක දාගන්න පුළුවන්කම තියෙනවා. ඉගෙන ගත්තාම අංක ටික මතක තියාගන්න ලේසි. ඕක කලින් මතක තියාගන්න ගියා නම් සිත් ගාන හරි අමාරුයි. දැන් අපි ඉගෙන ගත්තා පංච මධ්‍ය ධ්‍යාන පහක් ගැන. ඒක එතන කුසල විපාක සහ ක්‍රියා ගැන. එතකොට අපිට 15යි කියලා නිකම් මතක තියාගන්න පුළුවන්කම තියෙනවා. හොඳයි. දැන් එතකොට අපි තා ඊළඟට ඉතුරුනේ අරූපාවචර සහ ලෝකෝත්තර සිත් ගැන. දැන් ටිකයි තව තියෙන්නේ. ඒකින්ද ආය පරණ දේවල් ටික ඔක්කොම හොඳට මතක තියාගන්න. පස්සේ නැවත මතක් කර කර ගන්න බෑ අර සංයෝග ගැන කතා කරන රසවත් කොටසට ආවහම. හරිද? ඒවයි නීති තියෙන්නේ. නීති ටික ඉගෙන ගත්තාම අපිට මේක නීති ටික කටපාඩම් කරගත්තාම ඕන තැනක සාමාන්‍ය වශයෙන් අභිධර්මයේ කතා කරන්න කෙනෙකුට පුළුවන් වෙනවා. හරිද? ඒ කතා කිරීමේ බලාපොරොත්තුවට වැඩි අපිට තියෙන ලොකුම බලාපොරොත්තු විය යුත්තේ ඒක නෙවෙයි. ඒ තමයි අපේ ජීවිතය ගැන ජීවිතයේදී ලබාගත හැකි තත්ත්වයන් මේවා. තව මේවා ගැන කරුණු ගොඩ කරුණු හොයන්න පුළුවන්. මේ ටික මූලික වශයෙන් ඉගෙන ගත්තාම මේවට අදාළ තව බොහෝ පොත්පත් තියෙනවා. ඒවා ගවේෂණය කරන්න ආසයි තනවා. ඒවත් තව මේවට අදාළ සියුම් සියුම්. දැන් මම මේ සියුම් සියුම් කරුණු ඔක්කොම මේවා තව තව කියන්න ගත්තොත් මේ ඔක්කොම පැටලෙනවා. අපි ඇත්තටම කරන්නේ කොහොමද? ඉස්සෙල්ලාම සාරාංශයක් නේද? සාරාංශය තේරුම් අරගෙන ඊට පස්සේ ඒක විස්තර වශයෙන් දැන ගැනීම තමයි. හද මේ ගමන නිකන් හරියට කොහරි ගමනක් යනකොට ඉස්සෙල්ලාම පාර හොයාගෙන පාර දිගේ ගියා. හරිද? ආවා. ඊළඟට යන ගමන් වටපිට බල බල ගියා. හරිද? කලින්ම වටපිට බල බල යන්න ගියොත් එහෙනම් මොකද වෙන්නේ? පාර වරදිනවා. වටපිටේ තියෙන දේවල් වල තමයි හිත යන්නේ. ඉතින් බොහෝ විස්තර දැනගන්න අපි දන්නවනේ ඉස්සෙල්ලාම නේද? අපි ගමනක් ගියාම පළවෙනි වතාවටනේ ගමන ගියේ. වැඩි ඉතින් වටපිටේ තියෙන දේවල් ගැන අදහසක් නැහැ. නගර ටිකවත් මතක නැහැ. ඊට පස්සේ කීප වතාවක් යනකොට පහුවෙන නගර ටික මතක හිටිනවා. තවත් යනකොට ඒ අතරමැද ඒවත් මතක හිටිනවා. ඒ තියෙන ගොඩනැගිලි ආදී මතක හිටිනවා. ඉතින් ඒකින්ද කීප වතාවක් මේවා අධ්‍යයනය කරනකොට Tamanට ඊට වැඩිය සියුම් කරුණු මතක තියාගන්න පුළුවන්. ඒකින්ද අපි සාරාංශගතව ඉස්සෙල්ලා ඔය සංයෝග සම්ප්‍රයෝග ණය පිළිබඳව කතා කරගන්න තමයි අපි ධර්ම වැඩසටහන මේ හිමීන් ගොඩනගන්නේ. ඕනම කෙනෙකුට අද වුණත් පුළුවන් මේකට අවතීර්ණ වෙන්න කතා කරපු ටිකට අදාළව බලන්න පොත්පත් ආශ්‍රයෙන් කරුණු හොයාගෙන මෙතන ඉඳන් පටන්ගෙන අපිත් එක්ක යමු. හරිද? අභිධර්මය ගැන තිබ්බ නැති උනන්දුව ඇති කිරීම සඳහායි අපි මේ සරල අභිධර්ම වැඩසටහනක් ආරම්භ කරගෙන යන්නේ. බයයි උඟක් කට්ටිය ඉන්නවා. බයයි මේකට අත තියන්න ඕනෙම නැහැ කියලා හිතෙනවා. අපෝ භාවනාවක් කරගෙන නිකන් ඉන්නවා කියලා අදහසක් තියෙනවා. ඉතින් මම කියලා දෙන්නම් මේ අභිධර්මයේ ඇසුරෙන් කොහොමද දිට්ඨි විසුද්ධිය කාංකායතන විසුද්ධිය ඇති කරගන්න පහසු වෙන්නේ කොහොමද කියලා. කියලා දෙන්නම්. ඒ විතරක් නෙවෙයි අනිත්‍ය දුක්ඛ අනාත්ම ලක්ෂණයන් ඇති කරගන්න පුළුවන් වෙන්නේ කොහොමද කියලා අපි සාකච්ඡා කරමු. හොඳයි. මම හිතන්නේ අද දවසේ අපිට ඇති වෙලා තියෙන වෙලාව මෙපමණයි කියලායි. ඉතින් ඒකින්ද අද දවසේ අභිධර්ම පාඩම තමන්ගේ නිවසට අරගෙන එන්න කටයුතු කරේ. මේ මැදිරියට ඇවිල්ලා මේ ධර්මයේ ශ්‍රවණය කරපු මේ පින්වන්ත පිරිස. ඉතින් ඒ ආවෙනුන් අපි ප්‍රාර්ථනා කරමු, අධිෂ්ඨාන කරමු. ඒ හැම දිනාටම උතුම් ධර්මාභෝධය සඳහාම මේ සියලු පුණ්‍ය ශක්තියින් හේතු වේවා කියලා ප්‍රාර්ථනා කරමු. ආකාසට්ටා චුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු සාසනං චිරං රක්ඛන්තු දේශනං චිරං රක්ඛන්තු මං පරන්ති. හොඳයි පින්වත්නි, ලක්වැසි ලෝවැසි සියලු දෙනාටම චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ වේවා කියන ප්‍රාර්ථනාවෙන් අද දවසේ මේ වැඩසටහනේ දායකත්වය දරලා තියෙන්නේ ප්‍රත්‍වේක්ෂා වැඩසටහන නර්බන පිරිසක් කියලා විතරයි සඳහන් කරලා තියෙන්නේ. ඉතින් ඒ අය තමන්ගේ නංගුත් සඳහන් කරන්න නැතුව අද දවසේත් මේ පින්වන්ත පිරිස කටයුතු කරන්නේ ගත කරන හැම නිමේෂයක්ම, ගත කරන හැම කාලයක්ම තමන් බාහුබලය යොදලා හරියම්බ කරගත්ත ධනයෙන් වෙන් කරගත්ත ගුවන් කාලයේ හැම නිමේෂයක්ම ධර්මයේ දේශනා කිරීම සඳහාම, තවත් කෙනෙකුට බණ ටිකක් ඇහිීම සඳහාම හේතු වේවා කියන පරම ප්‍රාර්ථනාවෙන් තමයි ඒ අය මේ විදිහට කටයුතු කරලා තියෙන්නේ. ඉතින් ඒ අය බලාපොරොත්තු වෙච්ච ආකාරයටම සුජීවත්ව වාසය කරන හැම දිනාටම නිදුක් නිරෝගී චිරජීවනය ලැබේවා. මේ පරලෝකිය අත්තන්ට මේ පින් අනුමෝදන් වේවා. හැම දිනාටම උතුම් නිර්වාණ අවබෝධය සඳහාම මේ පින් හේතු වේවා කියලා අපි ප්‍රාර්ථනා කරමු. හැම දිනාටම තෙරුවන් සරණයි.